එන දණහි ගලාපු අත මූනේ නෑනේ ඒකයි එයා කියන කතානේ අයියෝ එහෙම කියන්නේ බලාපොරොත්තු පිළිලා තියනවා කියන්නේ මං ඉමක් කොනක් පේන්නේ නැති හසත් මේ මං ඉස්සරහම ඉන්නේ ඉතින් ඉමක් කොනක් නෙමෙයි හැමදේම ලස්සනයි श्रीलंका तरम වනේ මම කාලා කාලා ටික වෙලාවක් මත් වෙලා වගේ හිටියා මන් දන්නවනේ ඉතින් සුදු මෙනකගේ ටේස්ට් එකේ තරම කොහොමද චොකලට් කිලෝ 5ක් විතර දුන්නොත් ඔයා උස්සන් උනත් ගියයි හරි නරකයි එහෙමද මං ගැන හිතාගෙන ඉන්නේ ඔව් නේ අහන්නකෝ ආගෙන ඉන්නේ කියන්නේ මං වාට දෙයක් ගෙනාව මට මොකද්ද මං ඒක දෙන්න ඊට කලින් ඇස් දෙක වහගන්න තා හදන්න ඉතින් හොරෙන් මලන්න බෑ හදන්න I am so lucky to have you.